සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම ඉතින් ඔයත් මේ දිනවල බජට් ස්මාර්ට්ෆෝන් එකක් හොයන කෙනෙක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. මේ වීඩියෝ එකේ ප්‍රධාන වශයෙන් ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා රුපියල් 30000කට අඩුවෙන් මිලදී ගන්න පුළුවන් මෙන්න මේ Redmi A2 Plus කියන මෙන්න මේ device එක ගැන. ඉතින් ඔයගොල්ලොන්ට මේ device එක 2GB RAM සහ 32GB කියන capacity එකකින් යුක්තව එක device එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් device එකක් ඔයගොල්ලොන්ට බලා ගන්න පුළුවන් 3GB RAM 64GB capacity එකක් එක device එකක් බලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලොන්ට 2GB RAM device එක මිලදී ගන්නවා 29999ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ 3GB RAM එකට යනවා නම් 33990ක් වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. හැබැයි ඔයාලට discount එකක් දාලා ඔයගොල්ලොන්ට මේ device එක 3GB RAM කියන device එක මිලදී ගන්න පුළුවන් සාමාන්‍යයෙන් රුපියල් 30000කට වගේ මුදලකට. ඉතින් අද මගේ අතේ තියෙන්නේ මේ Redmi A2 Plus කියන device එකේ 3GB RAM 64GB කියන device එක. ඉතින් අපි වීඩියෝ එකට ගිහලා කතා කරමු රුපියල් 30000ක් ගෙවලා අපි මේ ගන්න බජට් ස්මාර්ට්ෆෝන් එක අපිට කොයිතරම් සාධාරණයක් කරනවද කියලා. ඉතින් වීඩියෝ එක යන කලින් මතක් කරන්න ඕන ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක පාරක් click කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එතනම තියෙන bell icon එක all දැම්මොත් ඔයාලට පුළුවන් දෙන අලුත්ම වීඩියෝ notification එකක් මාර්ගයෙන් ගෙන්ව ගන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් ප්‍රධාන වශයෙන් අපි box එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් උඩම තියෙනවා මේ විදිහට Gen X කියලා ගහලා ඒ වගේම තමයි Redmi A2 Plus කියලාත් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි device එකේ image එකකුත් box එකේ ඉස්සරහින් බලා ගන්න පුළුවන්. box එකේ side එකට ගියොත් අපිට මෙන්න මේ වගේ සුවිශේෂී features කිහිපයක් බලා ගන්න පුළුවන්. ඒ අතරින් අපිට බලා ගන්න පුළුවන් MediaTek Helio G36 කියන processor එක වගේම 8 megapixel AI dual camera setup එකකුත් තියෙනවා කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි fingerprint පහසුකමත් අපිට මේ device එකේ බලා ගන්න පුළුවන් කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් milliamp hour 5000ක battery capacity එකකුත් මේ device එකේ තියෙනවා කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි යට පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන් 3GB RAM 64GB storage එකක් තියෙන device එකක් තමයි මේක. ඉතින් මේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක black color එක. ඒ වගේම තමයි box එකේ උඩට ගියොත් අපිට බලා ගන්න පුළුවන් TRC app rule කියන stick එකත් මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදියට box එක unbox කරගන්නම්. Play with me like cats and a string. You don't understand the pain it brings. You don't ever wanna give me wings. You don't ever wanna set me free. ඉතින් මේ විදියට box එක open කරගත්තම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට උඩින්ම අපේ Redmi A2 Plus කියන device එක මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මම device එක දැනට පැත්තකින් තියාගන්න. ඊට අමතරව ඔයගොල්ලොන්ට මෙන්න මේ වගේ paperworks කිහිපයක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට charging adapter එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව බලා ගන්න පුළුවන් 97 USB charging cable එකකුත් මේ විදියට අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ විදියට device එක අතට ගමු. ඉතින් මේ තියෙන්නේ Redmi A2 Plus කියන device එක. ඉතින් මේ A2 Plus කියන device එකේ මුලින්ම අපි design එක ගැන කතා කරමු. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් design එක ගැන කතා කරොත් බැලු බැලමෙන්ම මේ device එකේ back side එක plastic body එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙන්නේ. හැබැයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ device එකට ටිකක් ලං වෙලා බැලුවොත් device එකේ back side එකේ ටිකක් අමුතු leather look එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම අද මේ device එක මිලදී අරන් තියෙන්නේ black color එක. ඉතින් ඒකටත් පුංචි හේතුවක් තිබ්බා. ඒ තමයි ඔයගොල්ලන්ට මේ device එක වෙළඳ පොලෙන් මිලදී ගද්දි කලර්ස් තුනකින් බලා ගන්න පුළුවන්. එකක් තමයි black color එක, green color එක සහ blue color එක යන කලර්ස් තුනකින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ device එකේ black color එක ගන්න මූලිකම හේතුව උනේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ device එකේ back side එකේ තියෙන මේ leather look එක නිසා මට හිතෙනවා වෙනත් color එකක් blue හෝ green color එකකට ගියොත් අතේ මොනවා හරි dust එක වගේ දෙයක් තිබ්බොත් ඊටමත් ඉක්මනින් මේ device එකේ back side එකේ බැඳෙන්න පුළුවන්. හැබැයි ඔයා back cover එක පාවිච්චි කරනවා ඔයාට ඒ ප්‍රශ්නේ ඇති වෙන්නේ නැහැ. හැබැයි ඒ කලර්ස් ගොඩක් ලස්සනයි. ඒ වගේම තමයි මේ device එකේ finger mark වගේ දේවල් නම් back side එකේ කොහොමටවත් ඉතින් නැහැ. ඉතින් ඒක ගැන නම් කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මම මේ device එකේ black color එක මිලදී ගන්න මූලිකම හේතුව උනේ ඒ දේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් back side එකේ තවත් අපිට dual camera setup එකක් වගේම fingerprint එකක් වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් flash light එකක් තියෙනවා. ඉතින් අපි මේ device එකේ fingerprint එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ device එකේ back side එකේ තමයි fingerprint එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගොඩක් දුරට දැන් එන device වල අපිට fingerprint
පොයින්ට් එක බලා ගන්න පුළුවන් කමක් තියෙන්නේ power button එකේ. ඉතින් ඔයගොල්ලොන්ට ෆෝන් එක අතට ගත්ත ගමන් තමත් ලේසියෙන් ඔයගොල්ලොන්ට මේ device එක unlock කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඊට අමතරව අපි මේ device එකේ button and ports ගැන කතා කරොත් අපිට සාමාන්‍ය විදිහට අපිට බලා ගන්න පුළුවන් volume rockers සහ ඔයගොල්ලොන්ට power button එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි device එකේ යට පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන් main microphone එක සහ charging port එක වගේම ඔයගොල්ලොන්ට hand free port එකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ device එකේ ඔයගොල්ලොන්ට යටි පැත්තේ නෙවෙයි ඔයගොල්ලොන්ට speaker එක බලා ගන්න පුළුවන් කමක් තියෙන්නේ මේ device එකේ උඩ පැත්තේ. ඉතින් මේ speaker ගැන කතා කරොත් ගොඩක් sounds quality සාමාන්‍යයෙන් රුපියල් 30000 වගේ මුදලක් වියදම් කරාට ගොඩක් හොඳ sound experience එකක් මට මේ device එකේ බලා ගන්න පුළුවන් කමක් තිබ්බා. ඒ වගේම තමයි අපි මේ device එකේ අනිත් side එකට ගියොත් අපිට බලා ගන්න පුළුවන් SIM card slot එක dual nano විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් කමක් තියෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලොන්ට SIM දෙකක් පාවිච්චි කරලා එකවර memory card එකකුත් පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලා මේ device එකේ storage එක up කරනවා නම් ඊට වඩා ඔයගොල්ලොන්ට පුළුවන් external 1TB දක්වා ඔයගොල්ලොන්ට මේ device එකේ storage එක up කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි මේ device එකේ front එක ගැන කතා කරොත් අපිට මේ device එක සම්පූර්ණම glass විදිහට තමයි බලා ගන්න පුළුවන් කමක් තියෙන්නේ. ඉතින් අපි මේ device එකේ weight එක ගැන කතා කරොත් අපිට ටිකක් හොඳ weight එකක් බලා ගන්න පුළුවන්. gram 192ක් වගේ weight එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ device එකේ display ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් 6.52ක HD+ IPS LCD display එකක්. ඒ වගේම තමයි අපිට මේ device එකේ display resolution බලා ගන්න පුළුවන් 720ත් 1600ක් විදියට. ඒ වගේම තමයි අපිට මේ device එකේ 400යි nits අගයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ device එක මිලදී ගන්නව වෙන්න පුළුවන් outdoor පාවිච්චි කරන්න. එහෙම නැත්නම් ඔයා videos බලන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් games play කරන්න වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝට බලා ගන්න පුළුවන් මම මේ වෙලාවේ ඉන්නේ ගොඩක් අවුව තියෙන වෙලාවක තමයි මම මේ video clip එක අරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ අවුව තියෙන වෙලාවකදී වුණත් මට මේ device එකේ මේ ගෙවන ගානට හොඳ brightness level එක මේ device එකේ display එකේ experience කරන්න හැකියාවක් තිබ්බා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ games play කරද්දී videos වගේ දේවල් බලද්දී වුණත් ඔයගොල්ලොන්ට natural color එක මේ device එකේ display එකකින් වුණත් experience කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි මේ device එකේ OS එක ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් Android 13 Go edition එක මේ රුපියල් 30000ක් වගේ මුදලක් ගෙවලා ගන්න device එකකට මේ වගේ Android 13 Go edition එකක් දෙන එක ගොඩක්ම හොඳයි. ඒ වගේම තමයි ඔයගොල්ලොන්ට අවුරුදු දෙකක් යනකම් මේගොල්ලොන්ගේ security update වගේම main update උත් බලා ගන්න හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලා 14 හොයම නැත්නම් 15 යනකම් විතර ඔයගොල්ලොන්ට මේ device එකේ update බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් රුපියල් 30000ක් වගේ මුදලක් ගෙවලා ඒ වගේ update ගානක් ඔයගොල්ලොන්ට එනවනම් සෑහෙන කාලයක් ඔයගොල්ලොන්ට මේ device එක ඉස්සරහට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ device එකේ chipset එක ගැන කතා කරොත් බලා ගන්න පුළුවන් MediaTek Helio G36 කියන 12 nanometer chipset එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට CPU එක බලා ගන්න පුළුවන් octa-core CPU එකක් විදියට. ඉතින් අපි මේ device එකේ GPU එක ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් PowerVR GE8320 කියන GPU එක අපිට මේ device එකේ බලා ගන්න පුළුවන්. ඉතින් අද මම ළඟ තියෙන්නේ 3GB RAM 64 කියන device එක. ඉතින් ඔයගොල්ලෝ මේ device එක මිලදී ගන්න යන්නේ games වගේ දේවල් play කරන්න නම් මට ඒක නම් recommend කරන්න හැකියාවක් නැහැ. මොකද මේක රුපියල් 30000කට අඩුවෙන් යන budget smartphone එකක් නිසා. ඉතින් මමත් මේ device එකට games කිහිපයක් දාලා play කරලා බැලුවා කොහොමද experience එක කියලා. ඉතින් අපි Free Fire PUBG වගේ games ගත්තොත් අපිට මේ device එකේ play කරන්න පුළුවන්. හැබැයි අපිට low smooth කියන graphic quality එකක් තමයි අපිට මේ device එකේ ඒ games play කරන්න හැකියාවක් තියෙන්නේ. හැබැයි ඒ games play කරද්දී වුණත් මට ටිකක් lag එකක් මේ device එකේ බලා ගන්න පුළුවන් කමක් තිබ්බා. හැබැයි ඔයගොල්ලෝ ගොඩක් ලොකු games play කරන්න නැතුව ටිකක් temper run එහෙම නැත්නම් වෙනත් car game වගේ games play කරන්න ගන්නව නම් කිසිම ගැටලුවක් නැතුව ඔයගොල්ලොන්ට ඒ වගේ games මේ device එකේ play කරන්න පුළුවන් කිසිම lag එකකින් තොරව. හැබැයි ඔයගොල්ලෝ ගොඩක් high end games play කරන්න මේ device එක ගන්නව නම් මට ඒ සඳහා නම් මේ device එක කිසිම recommend එකක් දෙන්න හැකියාවක් නැහැ. I feel diluted, my heart's been wounded. Silence if you like a tone. Never really know just what you want. With you I don't ever feel calm. I can feel the sweat inside my palm. ඉතින් අපි මේ device එකේ camera එක ගැන කතා කරොත් අපිට back side එකේ cameras දෙකක් බලා ගන්න පුළුවන්. main camera එක බලා ගන්න පුළුවන් 8 megapixel f2.0 aperture එකක් එක්ක wide lens එකක්. ඒ වගේම තමයි අනිත් lens එක බලා ගන්න පුළුවන් අපිට AI sensor එකක් විදියට. මේ device එකේ front camera එක ගැන කතා කරොත් අපිට megapixel 5ක front camera එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ cameras වලින් අපි ගන්න photos ගැන කතා කරොත් ඕගොල්ලන්ට මම photos sample කිහිපයක් පෙන්නන්නම්. ඉතින් මම මේ device එකෙන් මේ ගත්ත photos ගොඩක් අවුව තියෙන වෙලාවක තමයි මේ photos සියල්ල මම capture කරේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ටිකක් dark පැත්තට බර වෙලා තියෙනවා
තියෙනවා මේ බෑක් කැමරා එකෙන් ගත්තු සියලුම ෆොටෝ. හැබැයි මේ ඩිවයිස් එකේ තියෙන ෆ්‍රන්ට් කැමරා එක ගැන කතා කරොත් මට බලා ගන්න හැකියාවක් තිබ්බා. ගොඩක් ආලෝකය තියෙන තැනකදී වුණත් ෆොටෝ එකක් ගත්තා කිසිම ගැටලුවක් නැතුව ඒ තියෙන ආලෝකය සම්පූර්ණයෙන්ම ෆිල්ටර් කළා අපේ ෆේස් එක සම්පූර්ණයෙන්ම ફોකස් කරලා ෆොටෝ එකක් ගන්න හැකියාවක් මට මේ ඩිවයිස් එකේ ෆ්‍රන්ට් කැමරා එකේ බලා ගන්න පුළුවන් කමක් තිබ්බා. ඔයාලා මේ ඩිවයිස් එක මිලදී ගන්නේ ෆොටෝස් කැප්චර් කරන්න එහෙම නැත්නම් වීඩියෝ ෂූට් කරන්න වෙන්න පුළුවන් මේ ඩිවයිස් එක මිලදී ගන්න බලන් ඉන්නේ නැත්තේ. හැබැයි ඔයගොල්ලන්ට ඒ වගේ දේවල් වලට නම් මට රෙකමන්ඩ් කරන්න ටිකක් අමාරුයි මේ ඩිවයිස් එක. මොකද ඔයගොල්ලන්ට එදිනෙදා වැඩ කටයුතු සඳහා ඔයගොල්ලන්ට normal photos ගන්නවා නම් එහෙම නැත්නම් normal videos කරනවා නම් එහෙම නැත්නම් ගෙදර වැඩිමල් කෙනෙක්ට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ ඉස්කෝලේ යන ළමයෙක්ට වෙන්න පුළුවන් මේ ඩිවයිස් එක ඔයා අරන් දෙන්න. ඉතින් ඒ වගේ කෙනෙක්ට නම් මේ ඩිවයිස් එක කිසිම ගැටලුවක් නැතුව ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ ගොඩක් photos වගේ දේවල් බලන්න එහෙම නැත්නම් video shoot කරන්න වගේ මේ ඩිවයිස් එක මිලදී ගන්නවා නම් මට මේ ඩිවයිස් එක නම් රෙකමන්ඩ් කරන්න හැකියාවක් නැහැ. මොකද මේක රුපියල් 30000කට අඩුවෙන් යන බජට් ස්මාර්ට්ෆෝන් එකක් නිසා. ඉතින් ඔයගොල්ලෝ මීට වඩා ටිකක් හොඳ කැමරා ක්වොලිටි එකක් බලනවා නම් ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් තව රුපියල් 7000 8000ක් දීලා මේගොල්ලොන්ගේම Redmi 12C වගේ ඩිවයිස් එකකට යන්න. ඉතින් ඒ වගේ ඩිවයිස් එකකට ගියොත් ඔයගොල්ලන්ට මීට වඩා හොඳ කැමරා එක්ස්පීරියන්ස් එකක් ඒ ඩිවයිස් එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් අවසාන වශයෙන් අපි මේ ඩිවයිස් එකේ බැටරි කැපැසිටි එක ගැන කතා කරොත් අපිට මිලියම් පවර් 5000ක ගොඩක් හොඳ බැටරි කැපැසිටි එකක් මේ ඩිවයිස් එකේ බලා ගන්න පුළුවන්. මොකද අපි රුපියල් 30000කට අඩුවෙන් ගෙවලා ගන්න බජට් ස්මාර්ට්ෆෝන් එකක් විදිහට තමයි මේ ඩිවයිස් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මුදලකට අපිට මිලියම් පවර් 5000ක බැටරි එකක් දෙනවා කියන්නේ ගොඩක්ම හොඳයි. ඒ වගේම තමයි අපිට මේ ඩිවයිස් එකේ ෆාස්ට් charging බලා ගන්න හැකියාවක් නැහැ. අපිට 10 watt charge එකක් තමයි අපිට මේ ඩිවයිස් එකේ බලා ගන්න පුළුවන් කමක් තියෙන්නේ. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මේ ඩිවයිස් එක normal පාවිච්චි කරනවා නම් ඔයගොල්ලොන්ට සාමාන්‍යයෙන් දවසක් හෝ දවස් එකහමාරක් වගේ කාලයක් කිසිම ගැටලුවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ games වගේ දේවල් play කරනවා. ඒ වගේම තමයි high performance තියෙන application ඔයාලා එක දිගට පාවිච්චි කරනවා. ඔයගොල්ලොන්ට පැය 6ක් 7ක් වගේ කාලයක් කිසිම ගැටලුවක් නැතුව ඔයගොල්ලොන්ට එක දිගට උනත් මේ ඩිවයිස් එකේ ඒ application පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයත් රුපියල් 30000කට අඩුවෙන් යන බජට් ස්මාර්ට්ෆෝන් එකක් හොයන කෙනෙක් නම් මම හිතනවා Redmi A2 Plus කියන ඩිවයිස් එක ගොඩක් හොඳ ඔප්ෂන් එකක් කියලා. මොකද ඔයගොල්ලන්ට ගොඩක් හොඳ OS එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි හොඳ RAM එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි හොඳ බැටරි කැපැසිටි එකකුත් මේ ඩිවයිස් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේ තමයි ගොඩක් ප්‍රීමියම් ලුක් එකකුත් මේ ඩිවයිස් එකේ ඔයගොල්ලන්ට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ ඩිවයිස් එක ගැන ඔයා මොකද හිතන්නේ කියලා අනිවාර්යෙන් පහත් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි ඔයා දැනටමත් මේ A2 Plus කියන ඩිවයිස් එක පාවිච්චි කරනවා නම් ඔයාගේ යූසර් එක්ස්පීරියන්ස් එකත් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් කරන්න. තවත් කෙනෙක්ට මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් ඔයාලා මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක පාරක් ක්ලික් කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එතරම් තියෙන bell icon එක all දැම්මොත් ඔයාලට පුළුවන් දන අලුත්ම වීඩියෝ notification එකක් මාර්ගෙන් ගෙන්නව ගන්න. ඒ වගේම තමයි ඔයගොල්ලෝ අපිව TikTok කරා follow කරනවා, Facebook කරා follow කරනවා නම් ඒ වගේම තමයි ඔයගොල්ලෝ අපේ Telegram group එකට වගේම WhatsApp group එකට වගේම WhatsApp channel එකට join වෙනවා නම් පහත් description එකේ තියෙනවා සියලුම links. ලේසියෙන් මේ link කරා ගිහලා ඔයගොල්ලන්ට පුළුවන් වෙනස් social media application හරහා අපිව follow කරන්න. ඉතින් යාළුවනේ මේ වගේම වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින් මම හමුවට එන්නම්. ඔබට සුබ දවසක්. And will you get back?